අර මෙන්න මෙතන. ආ එතන අල්ලන්න බෑ. නෑ ගිහලා පිපිරිලානේ. ඒ මේ එතන අල්ලන්න බෑ රිදෙනවා. හරි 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 ඔහොම ඉන්න ඔහොම ඉන්න. ඉතින් හරි හරි ඉතින්. කොච්චර විතර උඩ ඉඳලාද වැටුනේ? මෝල් ගහ. මේ මෙච්චර මෙච්චර විතර හේත්තු කරලා තිබුණා. මං මෙහෙම අර මැෂින් එකෙන් පොල් ගගා හිටියා. ඔව්. අනේ හරි හරි හරි. ඒක වැටුණා එකපාරට කකුල. මොනවද මේ සුදු පාට තියෙන්නේ මොනවද ක්‍රීම් ඒ එකක් බේත් ගෑවද? ගෑවේ. ඒක ඇරුණා. හ්ම් හ්ම් හ්ම්. මේ නියපොත්ත උඩට වැටුනේ. දැන් ඔතන රිදෙනවා. නැමුණ කියනවනේ අම්මා. ඔව්. එතන අල්ලන්නවත් බෑ. එතන පොඩ්ඩක් පිපිරිලා තියෙන්නේ කාටිලේජ් එක. බෙහෙත් ටික කරමු. ඔයගොල්ලෝ කොහෙද? පහ මේ කුඩුල්විල. කුඩුල්විල. අම්මට සීනිත් තියෙනවා. සීනි තියෙනවනේ. බෙහෙත් බොනවා. දැන් වයස කීයද? 79. 79. ආ අල්ලන්න බෑ එතන. හරි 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 හරි. එතන තමයි රිදෙන්නේ. අල්ලන්න නැතුව කොහොමද අපි බෙහෙත් කරන්නේ? ඔහොම ඉන්න. ඔව්. අම්මේ අනේ. හරි අපි මේකට.